ලද සැනින් පුවත් ඔබ වෙත ගෙනෙන අපගේ YouTube නාලිකාව වෙත ඔබ සම සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් ඉදිරි දින 10 ඇතුළ ප්‍රාදේශීය ලගම් කාර්යාල සහ ඉඩම් ලියාපදිංචි කිරීමේ සේවා උපැන්න විවාහ මරණ සහතික නිකුත් කිරීම සඳුදා සහ බදාදා දිනවල පමණක් සිදු කරන බව රජිස්ට්‍රාර් ජෙනරාල් දෙපාර්තමේන්තුව සඳහන් කර තිබෙනවා එමෙන්ම එළඹෙන මාර්තු 10 වනදා දක්වා තැපැල් කාර්යාල උපතැපැල් කාර්යාල විවෘතව තබන්නේ අඟහරුවාදා බදාදා සහ බ්‍රහස්පතින්දා දිනවල පමණක් බව තැපැල් දෙපාර්තමේන්තුව සඳහන් කර තිබෙනවා